Allow Prince. Right guys, welcome. Allow Prince. Everything of the Picsart වැඩක් කරන්න යන්නේ. Right එනවා ඔයාලගේ සුපිරිම ෆොටෝ එකක් ඔයාලා සිලෙක්ට් කරගන්න. මම මෙයාව සිලෙක්ට් කරා. මෙයාගේ ප්‍රොෆයිල් ලින්ක් එක මම යටින් දාන්නම්. මෙයා unsplash.com එකේ free. අපි පළවෙනියෙන් මෙයාව මේ පර්සන් කට් කරන්න ඕනේ. ඒකට මේ පර්සන් කියන එක සිලෙක්ට් කරපුවාම එයා ඔටෝ සිලෙක්ට් වෙනවා. ඊට පස්සේ පොඩි පොඩි එජ් එහෙම අපි හදා ගන්න බ්‍රෂ් එකකින් ඉරේස් එකකින්. රයිට් ඉතින් මේක බලන ගමන් මේක හොඳයි නම් subscribe කරලා දාලා like එකක් දාලා comment එකක් දාලා ගන්න. රයිට් ඊට පස්සේ ටික් එක බලලා අපි මේක කරන්න ඕනේ. මේකට බෑග්ග්‍රවුන්ඩ් එක දාන්න ඕනේ. ඒකට ෆිට් එක ඔබන්න. ෆිට් එක ඔබලා රේෂියෝ එක ඔබන්න. ඊට පස්සේ ඒකේ පෝර්ට්‍රේට් කියන ඔප්ෂන් එකට දෙන්න. right දැන් අපි ටික් එක ඔබලා මේක සේව් කරගන්නවා. හරි ඉතින් සේව් කරාට පස්සේ මේකේ මේ ඉෆෙක්ට් එකක් දාන්න ඕනේ. අපි ඒකට ඉෆෙක්ට් එකට යන්න ඕනේ. ඊට පස්සේ මැජික් කියන එකෙන් ස්කෙචි කියලා එකක් තියෙනවා. එන්න එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ ටික් එක විතර වань. ඊට පස්සේ අපේ ටූල්ස් එකට ගිහින් adjust කියන එක ඔබනවා. ඊට පස්සේ අපි දාන්න ඕනේ contrast positive 90 වගේ දාන්න ඕනේ. right ඊට පස්සේ saturation -100 දාන්න. black and white edit එකක් විදිහට. ඊට පස්සේ ඒක සේව් කරන්න. right ඊට පස්සේ draw කියන එක බලන්න. ලේයර් තියෙන තැනට ඒක ඔබලා නිව් ලේයර් එකෙන් ෆොටෝ ලේයර් එකක් දාන්න. අපි කලින් සේව් කරගත්ත එක, ඒ කියන්නේ ඉෆෙක්ට් එක නැතුව සේව් කරගත්ත එක අපි ඇඩ් කරගන්න ඕනේ. right මැද ලේයර් එක අයින් කරත් නැතත් අවුල නැහැ. මම ඒක අයින් කරගත්තා. ෆස්ට් ලේයර් එක අනිවාර්යෙන් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඉරේස් කියන ඔප්ෂන් එකට ගිහින් ඔයා කැමති බ්‍රෂ් එකක්, මම නම් මේ බ්‍රෂ් එක තමයි යූස් කරේ. සයිස් උත් 100ට දාලා ඔපැසිටි 100ට දාන්න. රයිට් ඊට පස්සේ ඔයාට ඕන පැත්තට ලස්සනට ඉරේස් කරගන්න තියෙන්නේ. ඉතින් මේ එඩිට් සුපිරි නම් සබ් එකක් දාලා ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා එකක් දාලා ගන්න. රයිට් ඊට පස්සේ ඩන් දීලා මේක ඩොට් ෂෝ කරලා ඩිස්කවර් කරන්න. ඊට පස්සේ අපි කලින් වර්ෂනට යනවා. ඊට පස්සේ පොඩි වැඩක් තියෙනවා අපිට ගන්න. ඉෆෙක්ට් එකට ගියා. ඊට පස්සේ FX එකට ගිහිල්ලා අන්තිමට තියෙනවා විග්නේට් කියලා. ඒක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ size එක දාන්න 100. ඊට පස්සේ fade එක දාන්න 70. right ඉතින් ටික් එක ඔබලා save කරලා දෙන්න.